හෙලෝ, මට අද හිතුණා ඔයාලට චූටි කතාවක් කියන්න. මං පුංචි කාලේ ඉඳලම හරිම කැමති මයික්‍රොෆෝන් එකක් අරගෙන වේදිකාවක් උඩ කතා කරන්න. ඉතින් අපේ අක්කලා සෙල්ලම් කරන වෙලාවට මම කරන්නේ ගෙදර ඇඳ විට්ටම උඩට නැගලා කතා පවත්වන එක. ඉතින් ඔය වගේ මම පුරුදු වුණා චුට්ට චුට්ට මට වේදිකාවට නැගලා කතා කරන්න තියෙන අවස්ථා ඩැහැ ගන්නට. සමහර දවස්වලට හිතපු විදිහටම කතාව කරගන්න බැරි වුණත් ඒ අවස්ථාව ලබා ගත්ත එක ගැන මම දැන් සතුටු වෙනවා. මොකද මේ අවුරුද්දේ මට පුළුවන් වුණා ලංකාවේ ව්‍යාපාර විශ්ලේෂකයන්ට එහෙම නැත්නම් බිස්නස් ඇනලිස්ට්ලාට තියෙන ලොකුම කොන්ෆරන්ස් එකේ ස්පීච් එකක් කරන්න. එදා මම වේදිකාව උඩට නැග්ගහම මට හිතුණා මගේ චූටි කාලේ කණ්ණාඩිය ඉස්සරහට ගිහිල්ලා කතා පවත්වපු මම කොයි තරම්නම් සතුටු වෙයිද කියලා අද මාව දැක්කහම. ඉතින් මට ඔයාට කියන්න තියෙන්නේ ඔයාගේ හීන පස්සේ හඹාගෙන යන්න. ඔයාට ලැබෙන අවස්ථාවන් ලබා ගන්න අමතක කරන්න එපා. මොකද අපි ජීවත් වෙන්නේ එක පාරයි. ඒ එක පාරේදී අපි අපේ හීන හඹාගෙනම යමු.